आइबों के लिए हमने में बिल्कुल ना मगे यूट्यूब चैनल है तामा सब्सक्राइब करना तो सब्सक्राइब करो तो मन दान वीडियो को ले वीडियो स्क्रीन के देने itu rata manggulan kita dendeng ni, ada Islam dan video sama aja itu nak kata kampil bantu, atar mereka devini video kita itu mamai manggulan dek ini, mereka atar mak udah kata comment kerla tu ibu yang sahat awak, dekka devil yang ta manggulan mereka gini, itu gatut teh mah petrol settle, mereka atar mak api ada kalau tu orang taram petrol settle ke petrol lo diesel lo, हम किसी oil ला गहान दे आना को ना hundar बालांडो මොකද ඒ කියන්නේ සමහරට අපි හදිස්සි කියලා දැනගත්තොත් අපි සාමාන්‍ය රුපියල් 1000ක ගහන කිව්වම පෙට්‍රල් ලීටර් යම් කිසි ගාන අපි බලන්නේ නැතුව ඩ්‍රයිවිං සීට් එකේම ඉන්නවා. ඒතර මොකද මේගොල්ලෝ කරන්නේ රුපියල් 1000කට 700ක විතර ගහනවා. මොකද අපි බලන්නේ නෙවෙයි ඉන්නේ. ඊට පස්සේ මෝඩිය කරකලා දෙනවා. එතකොට අන්තිමට රුපියල් 300ක් අතේ තියාගන්න පුළුවන්. මොකද අන්තිම දවසේ අන්තිමේදී පෙට්‍රල් ලීටර් ගිහපු ගානේ සල්ලිනේ ඒගොල්ලෝ දෙන්න ඕනේ. කැෂියර් එකට. එතකොට අපිට 1000ක් අපි ඇත්තටම 300ක් වැඩියෙන් දීලා තිනවා. එහෙම අනන්ත වෙනවා. ගොඩාක් කට්ටිය ගෑනු කට්ටිය ඕවා බලන්නේ නැතුව යනවා. අන්තිමට මාර පාඩුයි. එහෙම හොඳට බලන්න මොකද එහෙම ගහන අවස්ථාවල් තියෙනවා. හරිද? එතකොට ගත්තොත් දෙවෙනි එක ඇවිල්ලා ඔය බස්සල ඕන තරම් ඔයගොල්ලෝ දැකලා ඇති ඔය පත්‍රිකා බෙද යනවා. ඒ හොඳට බලන්න ඒකම පත්‍රිකාවක් තියෙන්නේ ඒ රෝගියෙක් ඉන්නවා කියලා එක ජාතික රෝහලේ ඕ වෛද්‍ය සාතික ඒ ඇත්තටම ඒ රෝගියෝ මැරිලා. එහෙම ගිහිල්ලා ඇත්තටම කාට හරි අහන්න පුළුවන් මේ රෝගියෝ මොන රෝහලේ මොන වාට් එකේ ගිහිල්ලා ඒගොල්ලොත් එක්කම ගිහිල්ලා ඕන කතා කරලා බලන්න පුළුවන්. ඇත්තටම ඒ රෝගියෝ ඇත්තටම මැරිලා. ඒගොල්ලන්ගෙන් ගන්න ඒවා. ඇත්තටම ඒගොල්ලෝ එහෙම කට්ටිය නෑ එක්කෝ. මේක ඔය සිංගන්නු දැන් ඔය යාචකයෝ හරි සංවිධානාත්මක විදිහට කරන කට්ටියකුත් ඉන්නවා. ඒ කියන්නේ උදේට ගෙනල්ලා දානවා වෑන් වලින් ගෙනල්ලා දානවා ඊට පස්සේ හන්දෑවේ වෑන් වලින් ආයෙ ගෙනිනවා. ඕක තමයි බිස්නස් එක. අන්න එහෙම යන කට්ටියකුත් ඉන්නවා. හරිද? ඒක නිසා ඕව ඇත්තටම ගොඩාක් දේවල් බොරු. දැක්කම තේරෙනවා මේ ආධාරයක් ඕනේ හොඳට අතරපය තියෙනවා. අනික මේ මැරිච්ච මිනිස්සු අනේ විකුණන්නේ. හරි. ඊට පස්සේ තුන්වෙනි එක ඇවිල්ලා තමයි ඔය හොඳට ඕගොල්ලන් හොඳට අවධානය යොමු කරලා බලන්න मोबाइल फोन වලට එනවා කෝල් මොබිටෙල් ආයතනයේ රුපියල් ලක්ෂයක් දෙන්න 20000ක් දෙන්න 30000ක් දෙන්න ඔහොම කියලා. ඊට පස්සේ ටැග් ගන්න පුළුවන්. නමුත් රුපියල් 500 ඩිපොසිට් කරන්න ඕනේ, ඉන්ෂුරන්ස් ගෙවන්න ඕනේ. ඔය වගේ නොයෙක් ಜಾති දේවල්. හරි. එහෙම ඇත්තටම කිසි ඒ පිළිකත් ආයතන විසින් එහෙම කවදාවත් කරන්නේ නැහැ. හරිද? එහෙම කරනවා නම් ලක්ෂයක් ඕගොල්ලන්ට එහෙම දිනුම් ඇදීම් කොහෙවත් නැහැ. තියෙන්නේ අර බොනන්සා එක යනවා මේ මොබිටෙල් එකේ. ඒක ඕගොල්ලන්ට ආය සල්ලියක් දාන්න ඒගොල්ලෝ කියන්නේ ඕනේ නැහැ. අන්න ඒව ගැන හොඳ අවධානයෙන් ඉන්න. ඔය ඊසි කෑෂ් කරමෙන්ට සල්ලි වරන් කරන ඕන තරම් ඉන්නවා. හරි. ඊට පස්සේ හතරවෙනි ගාලෝ අපි කාර් ගන්න ගියපුවම සමහරට අවුරුදු මේ 5-10ක් යූස් කරලා නමුත් මීටරේ තියෙන 50,000යි 60,000යි. එහෙම වෙන්න බෑ. ලක්ෂ එකමාරක් දෙයක් අනිවාර්යෙන් වෙන්න ඕන. සාමාන්‍ය. ඒ නතර කරලම දුවන්නේ නැතුවම තිබ්බොත් තමයි එහෙම වෙන්නේ නැහැ. සාමාන්‍ය කාර්යයක් ගන්න දුවන්නේ. ඒක නිසා ඔතන අනිවාර්යෙන් මීටරේ කරකවලා තියෙනවා. මීටරේ 50,000කින් කරකවනවා, ලක්ෂ 2කින් කරකවනවා, 3කින්. ඉතින් ගන්න එක්කෙනාට හිතෙන්නේ මේක හොඳයි කියලා. හරි. තව තියෙනවා ඇක්සිඩන්ට් වෙච්ච ඒවා ඕනතරම් විකුණු. ඒක හොඳ ආකාරව මම දැනුවත් එක්කෙනෙක් ජිප් එකකුත් විකුණුවා. දැන් මාසයකට විතර කලින් ඒක වෙලා තිබ්බේ හොඳටම ඇක්සිඩන්ට් වුණා ඉස්සරහා වින් ස්ක්‍රීන් ඔක්කොම හොඳටම. ඒක ඇත්තටම කොහොම හරි වහලා මේ ළඟදී විකුණුවොත් එක. දැන් ඒ වගේ දේවල් තියෙනවා. ඒකින්ද පුළුවන් තරම් බාස් කෙනෙක් ගෙනියන්න ඕවා බලන්න. ඒ සමහර ඒගොල්ලන්ට ගහන සුවරෙන් හිතා ගන්න පුළුවන් මේක ඇක්සිඩන්ට් වෙච්ච එකද නැද්ද කියලා. ඒ සමහර ඇක්සිඩන්ට් වෙච්ච ඒවා හොයන්න බැරි තරම් විදිහටම හදලා දෙනවා. ඒ වැත්තටම හොයන්න බෑ ඒකට. ඒකද හොඳම අවධානයෙන් ඉන්න පරණ වාහන ගන්න යනවා. හරි. ඊට පස්සේ පස්වෙනි එක ඇවිල්ලා ඕගොල්ලන්ට කියන්න ඕනේ ඔය රැකියාව දෙනවා කියලා සමහර කට්ටිය රුපියල් 100 එකතු කරනවා. ඔය ඒජන්සි ඔය පිළිගත් ඒජන්සිස් වර්ගයක් තියෙන ඕගොල්ලෝ ගිහිල්ලා බලන්න මේ රැකියාව දෙනවා කියලා. ඊට පස්සේ බොරුවට ඕගොල්ලන්ගේ තියෙන ජීවදත්තේ ඕව අරගෙන රුපියල් 100ක් ගන්නවා. ඒක ඇත්තටම මේ බොරුවට ගන්න. එහෙම තනතුරුකුත් නැහැ. එහෙම රටවල ජුබ්බුත් නැහැ. මොනවත් නැහැ. ඒ බොරුවට ගන්නවා. රුපියල් 100 හිතන්න දවසකට 10 දෙනෙක් ආවා.
රුපියල් 1000ක් නේ. එතකොට මාස්පතා ඔහොම දාන්න. ඔහොමම එක එක ඒවලට දාන්න. ගෘහ සේවයට දාන්න පුළුවන් ගණකාධිකරණයට ඊට පස්සේ කුෂිකර්මා ඔහොමම එක එක දේවල් වලට. ඔය ඔතන එක සල්ලි ගන්නවා කියන්නේ මොකක් හරි තියෙනවා. හරිද? ඊට පස්සේ ගත්තොත් එහෙම තව දෙයක් තියෙනවා. ආයෝ දේවාල වල ඇත්තටම ඉන්න ඔය කිසි ගම්බදෝ අම්පාර ඔය පැති වලට යනකොට ඇත්තටම කපුවෝ ඉන්නවා බොරු කපුවෝ. ඇත්තටම ඒගොල්ලෝ මේ ගත්තොත් එහෙම නුවර කොළඹද ඉන්න මේ නිකන් කට්ටිය බොරුවට ආවේශ වෙලා වගේ රංගපාලා ඒ පැති වල මිනිස්සුන්ගේ හොඳට සල්ලි ගන්නවා. එහෙම වුණතරම් අහු වෙලා තියෙනවා. ඒ නිසා කපුකමේ ඕවා වැඩි යන්න එපා. ඒ කියන්නේ දේවාල ගානේ ඕවා තමන් මහන්සි වෙන්න ඕනේ ඕනම දෙයක. හරි ඊට පස්සේ ඔය දවසකට රුපියල් 1000ක් හොයන්න පුළුවන් 5000ක් හොයන්න පුළුවන් ඔහොමම කරලා පිරිමීඩ වලට සෙට් කරන කට්ටියකුත් ලංකාවේ නැතුවම නෙවෙයි අදටත් ඉන්නවා. ඒ නිසා ඒ ගැන අවධානය යොමු කරන්න ඔය භාණ්ඩ ලොකුවට ගන්න ඔරලෝසු ගන්න සූර්ය කෝෂ ගන්න ඒ වගේ දේවල් ලැප්ටොප් ගන්න තමන්ට වැඩක් නැතිව ලොකු මිලකට ගන්න ඊට පස්සේ සල්ලි මෙහෙම ගන්න පුළුවන් කියලා ලොකු ඔය ගොඩාක් වෙන්නේ ගිහිල්ලා මොලේ හොදනවා බ්‍රේන් වොෂ් එක කරනවා මෙහෙම සල්ලි හොයන්න පුළුවන් කියලා. අනේ ඒ වගේ වලට රැගෙන ඇත්තම සත්‍යය වෙලා උත්සාහයෙන් විතරයි සල්ලි හොයන්න පුළුවන්. නිකන් ඉතින් ওই නිදානයක් කරේ සුයිප් එකක් කරේ ඒ වගේ දේවල් ඇදුණු ඇරෙන්න අනිත් හැම දෙයකම තියෙන්නේ මහන්සිය කැපවීම අදිෂ්ඨාන ඒ වගේ දේ. හරි එහෙනම් නැවත දික්කේ නැවතම